මේ මුහුණ පොඩ්ඩක් ගනින් ආක නෑ. නැගිටින්නේ නැති නැගිටින්නේ. කඩවසම් මොනරු රැගෙන එනකොට වැඩවසම් සමාජ ක්‍රමය තුළ යම් කිසි අලුත් ගමනකට සැරසී සිටින යුගයක ගැටළු පුරවරීම අද 84 වන මිහිඳු මහා පෙරහැරේ ආලෝකමත් වෙන සුන්දර රාත්‍රියක්. වැහිවලාහක දෙවියන්ට එක කවියයි කිව්වේ වැහිවලාහක දෙවියන් අපිට අනුකම්පා පිණිස වැහිවලාහක දෙවියන් කිව්වා වැහැප්පන් වැස්ස වැහි නැති වෙන පළාතක කියලා. ඒ වගේම සුන්දරී පළාතක ගියා වගේ දැනෙනවා. ඉතින් මෙන්න තවත් අස්තුවක් ඒ රත් විදුලි ආලෝකයෙන් සරසා තිබෙනවා. බොහොම නිහඬ නිසල ගමනක්. මේ හස්තියා පිළිබඳව දැනගන්න කැමති. ඉතින් අනේ 10ක් විතර වෙවි. අපිට මේ පැත්තට හස්තියෙක් වගේ වෙනකොට හස්ති දෙදෙනෙක් ගමන් දෙපළක් දෙපළක්. එහා පැත්තෙන් ගමන් කරන්නේ ගඟල්ල අපි කාලේ යන්නේ බඩ ගිනියේ. KFC කොහෙද? නිදි නිදි. ආ නිදා නිදා. පැහැදීමේදී අපි අලියතුන් පෙළගස්සන ක්‍රමවේදයක් තිබෙනවා. ඒ සමහර සත්තුන් එකට ගමන් කරන්න කැමති. සමහර අලියතුන් ඉන්නවා එක ඇතකොට අනිත් ඇතෙක් තරහයි. ඒ වගේ බොහොම ප්‍රවේශමෙන් තමයි අලියතුන් ටීවී එකෙන් බලන්න පුතේ. අන්තිමේට. මේ දෙන්න බොහොම කැමති එකට ගමන් රේස් කරලා යන්නේ. කුමරි අනිකල් කියන ඇත් දෙදෙනා එකට ගමන් කරන්න.